iBoන් කියලා පිළිගන්නවා earning money YouTube channel එකට එකත් එක්ක එකතු වෙලා ඉන්න හැමෝටම ස්තුතියි. ඔයා channel එකට අලුත් නම් channel එක subscribe කරලා අනිත් යාළුවන්ට දැනගන්න share කරන්න. මගේ channel එකේ ගොඩක් ගේන්නේ e-money සම්බන්ධ සහ ගොඩක්ම binary tick trading සහ අනිකුත් platform ගැන තමයි මගේ channel එකේ ගොඩක් videos ගේන්නේ. channel about එකට ගියාම මාව contact කරගන්න විදිය තියෙනවා. Telegram group එකට join වෙන්න, Facebook page එකටත් ඔයාලා like එකක් දාන්න. playlist එකක් තියෙනවා free strategy export option indicators. ඒ විදිහට playlist එකක් තියෙනවා. ඔයාලට කැමති playlist එකක් බලන්න පුළුවන්. free strategy මේ විදිහ 60ක් 70ක් විතර මම කියා දීලා තියෙනවා. එතකොට මේ export option video එකත් අනිවාර්යෙන් බලන්න. ඊළඟට තව export option strategy එකක් ගේන්න. ඒ වගේම අන්තිමට දාපු fast 51s strategy එකත් ඔයාලා අනිවාර්යයෙන්ම බලන්න. මම අන්තිම වීඩියෝ එකේදී ඔයාලට කිව්වා PDF එකක් පෙන්නනවා කියලා. මේ තියෙන්නේ ඒ binary.com algorithm the best strategy English version එක. මේක තියෙන English වලින් මේක කියන්නේ algorithm එක හදපු කෙනාගේම PDF එක. දැනට ලංකාවෙම තියෙන්නේ මම හිතන විදිහට මංගාව විතරයි. right මම මේක පෙන්නනවා. මේක සල්ලි වලට විකුණන්නේ දැනට නොමිලේ දෙන්න තීරණය කරලා තියෙනවා. දැන් මට තියෙන ප්‍රශ්නේ අර මේක අරගෙන කට්ටිය සෙල් කරයිද කියන එක. binary numbers මම වලට පල්ලෙහාට ගිහලා පෙන්නන්නම්. මෙයා රෂියන් එක්කෙනෙක්. හරිද? මේ algorithm system එක develop කරපු කෙනා තමයි නිකොලයි කියන්නේ. right මම පල්ලෙහාට ගිහලා පෙන්නන්නම්. LEP analyze එක තියෙනවා. මේ ගොඩක්ම තියෙන්නේ rise and fall strategy කරන විදිය සහ even not ගැනත් තියෙනවා. චුට්ටක් පල්ලෙහාට ගිහලා පෙන්නන්නම්. පොඩ්ඩක් කියන්නේ දැන් මේක දෙතුන් පාරක් නෙමෙයි, ටිකක් ගොඩක් බලන්න ඕනේ. කියන්නේ මේක ගොඩක් අධ්‍යයනය කරනවා. චුට්ටක් තේරුම් ගන්න අමාරුයි. high low හැදෙන විදිය, rise and fall හැදෙන විදිය තියෙනවා. ටිකක් physics maths ටිකක් පුළුවන් කෙනෙක් සම්බන්ධ කරගත්තොත් වැඩි ලේසි. දැන් මේ බලන්න මේ even odd එකක් දාන විදිය තියෙන්නේ. rule එක තියෙනවා. දැන් මේ වගේ දේවලුත් මංගාව තියෙනවා කියලා පෙන්වන්නයි අනිත් අයට නොමිලි කියා දෙනවා කියලා පෙන්වන්න තමයි මම මේ වීඩියෝ එක ගෙනාවේ. තව PDF එකේ යට තියෙනවා මම පෙන්වන්නම්. rise and fall, even not, higher low වගේ කරන විදිහ තමයි තියෙන්නේ. පොඩ්ඩක් මේක සංකීර්ණ PDF එක. මේ step analyze එක මේ තියෙන්නේ. example එකක් තියෙනවා 1 5 4 6 odd step up, even step up, bet up. up trade එකක් දාන්න කියලා කියන්නේ. මේක හරියට කියවලා බලන්න ඕන උඩින් නම් worm එක කියන අර උඩ යන රේඛාව. ඒ කියන්නේ green worm hit between levels. මේ හරියම algorithm එක මේ තියෙන්නේ. right මම මේ PDF එක ඔයාලට ඉස්සරහට දෙන්නම්. එකත් මම බලලා දෙන්නේ කට්ටිය ගැන. එහෙනම් channel එක subscribe කරලා තියාගන්න. අපි ඊළඟට හම්බෙමු export option අලුත් strategy එකකින්. අපි ගිහිල්ලා එන්න. හැමෝටම සුබ දවසක්.